Hi guys, I'm Subhadharme ලස්සන තැන් හොයාගෙන පාට කරන්න යන ගමනේ මම අද යන්නේ ගොඩක් ලස්සන තැනකට. ඉතින් අපි ගිහිල්ලා බලමු මේ තැන මොකද්ද කියලා. මම දැන් ළඟටම ඇවිල්ලා තියෙන්නේ මම අද යන තැනට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මේ පාරෙන් තමයි යන්න තියෙන්නේ. මේ ගස් අතරින් ඔයාලට පේනවා අන්න ලස්සන දියැලක් තියෙනවා. එන්න එතන තමයි මම අද යන්නේ චිත්‍රයන් දෙන්න. අපි ගිහිල්ලා බලමු. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් අද ආපු ලොකේෂන් එක බොහොම ලස්සන පරිසරයක්. ඉතින් උදාහරණයක් මෙයාගේ වැඩකට ගියාපුදම අන්න රටන පේන්නේ ඒ උතන් ගමන් මම යන්නේ අද චිත්‍රය යන්නේ බලන්න යන්න පුළුවන්. බලන්න මේක තමයි Aberdeen දියැල්ල. මේ ලොකේෂන් එක තමයි. බලමු අර අතන්ට යන්න පුළුවන් නේද කියලා අතින් නම් මම අඳින්න හිතාගෙන ආවේ. හරියට දීලා බලමු මෙතෙන්ට යන්න. අතන තමයි යන්නේ චිත්‍රයන් ඉන්න. ඉතින් මෙතනට යන්න වෙන්නේ බෝට්ටුවෙන්. යන්න පාරක් නැහැ. අපි යමු එහෙනම් එතනට. මොනවද වෙනස්ම අත්දැකීමක් Aberdeen වල මම අඳින්න යන්නේ යන අතෙන්ට ගිහිල්ලා හරියට මේ ඇද්දේ තමයි අර තැන තියෙන්නේ. ඒකෙන් නම් අපි අද විශ්‍රය අඳින්නේ.